හරි මම දැන් කරන්න යන්නේ මේ පැරටි ඇල්ගොරිතම් එක ආයෙ පාරක් පැහැදිලි කරලා දීලා කියන්නේ පැරටි ඇල්ගොරිතම් එක මතක තියාගන්නේ කොහොමද කියන එක පැහැදිලි කරලා දීලා 5x5 එකට එක්සැම්පල්ස් වල එකක් දෙන්න. ඉතින් පැරටි එකක් 5x5 එකේ තියෙන පුළුවන් එකම විදිහ මේක තමයි. ඒ කියන්නේ මෙන්න මෙහෙම මැදට තියෙන මේ මැද කෑල්ලේ දෙකක් අනිත් පැත්ත හැරලා දෙකක් හරි පැත්ත හැරලා තියෙන අවස්ථාව තමයි පැරටි එකක් තියෙන පුළුවන් එකම අවස්ථාව 5x5 එකේ. ඉතින් මේකට තියෙනවා පැරටි ඇල්ගොරිතම් එකක්. මේ ඇල්ගොරිතම් එක යන්නේ මෙහෙමයි. මම ඇල්ගොරිතම් එක උඩින් දාන්නම්. ඒ කියන්නේ මෙහෙම මුලින්ම වයිඩ් ලේයර්ස් වලින් යන්නේ හරියද? ඒ කියන්නේ හැම වෙලෙම මම දකුණ කිව්වොත් වයිඩ් ලේයර්ස් වලින් යන්නේ හරියද? දකුණ වයිඩ් එකයි උඩ දෙකයි. ඒ කියන්නේ මෙහෙමයි. හැම වෙලෙම මේක හැම එකටම පස්සේ අප් දෙකක් තියෙනවා. U2 එකක් තියෙනවා හරියද? R wide U2. ඊට පස්සේ X move එකක් තියෙනවා එකක් කරලා. ඊට පස්සේ ආයෙ R wide U2 R wide U2 ඒවා දෙකක් තියෙනවා. ඊට පස්සේ ආයෙ R down U2 එකක් තියෙනවා. ආයෙ left down U2 එකක් තියෙනවා. ඊට පස්සේ triple layer down එකක් තියෙනවා. ආයෙ U2 එකක් තියෙනවා. ආයෙ R up එකයි U2 R down U2 R down. ඔක තමයි ඇල්ගොරිතම් එක. එතකොට අර තිබ්බ පෙයා එක ලස්සනට හැදිලා එනවා කිසි ප්‍රශ්නයක් එන්නේ නැතුව. ඒක තමයි පැරිටි ඇල්ගොරිතම් එක. මම ආයෙ පාරක් වොන්නම් මතක් කරන්නම්. ඒ කියන්නේ පැරිටි ඇල්ගොරිතම් එක පැරිටි එකක් නැති තැනකට කරොත් ආයෙ පැරිටි එකක් හැදෙනවා. හරි. ඔන්න බලන්න. R U2 X එකක් කරගුවා R U2 තව පාරක් R U2 R down U2 R left down U2 තුනක් down U2 R up U2 R down U2 R down. දැන් එතකොට ආයෙ පාරක් පැරිටි එක හැදෙනවා. මේක ආයෙ සෝල්ව් කරන්න R up U2 sorry X R U2 R U2 R dash U2 left U2 R3 U2 R U2 R dash U2 R. හරි. ඔන්න ඔය විදිහට කරාම පැරිටි එක හැදෙනවා. පැරිටි එක කරනවා. ඒක වැඩේ කරන් යන්න පුළුවන්. මම දැන් මේක ආයෙ ස්ක්‍රැම්බල් කරලා ආයෙ එක්සැම්පල්ස් වලක් කරන්න මම කරපු ටියුටෝරියල් එකේ හැටියට කොහොමද මේක සෝල්ව් කරන් යන්නේ කියලා. හරි. අපි පටන් ගමු මේක හදන්න. මුලින්ම අපි කිව්වා එකපාරක් එක පැත්තක් හදාගෙන ඉන්න එක හොඳයි කියලා. ඉතින් මම ඔයාලට කියලා දුන්නේ සුදු පාට නිසා මම සුදු පාටෙන් හදන්න පටන් ගන්නම්. මෙන්න මෙහෙම බාර් එකක් හදලා. ඊට පස්සේ බාර් එක හදලා ඊළඟට තව බාර් එකක් හදා ගන්න පුළුවන් මෙන්න මෙහෙම. එතකොට මේක මෙහෙම අරන් ගිහිල්ලා ආපහු කරකවල ගෙනවත් බාර් එකක් හැදෙනවා. ඒකත් උඩට එන්ටර් කරා. ඊට පස්සේ ආයේ මෙතන තියෙන සුදු පාට දෙකක්. එකට එකක් දැම්මා ආපහු අරන් ගියා. හැදුවා සුදු පාට එක හදලා ඉවරයි. අර සුදු පාට එක හදලා ඉවරයි. එතකොට දැන් ආයේ ඊළඟට ඔපොසිට් එක හදා ගන්න තියෙන්නේ. මෙතන ලස්සන දේවල් ටිකක් පේනවා මට. හරි. මෙහෙම කරා නම් හොඳයි වගේ. මේ දෙන්නම උඩට අරන් ගිහිල්ලා මෙන්න මෙහෙම අරන් ගිහිල්ලා ඊට පස්සේ මේ කහ පාට එක හදාගෙන ආයෙ දෙන්නම පල්ලෙහාට අරන් එන්න ඕනේ. සුදු පාට එක කැඩෙන්නේ නැති වෙන්න. ඊට පස්සේ මේකට අර කහ පාට අනිත් ටික එන්ටර් කරගන්න පුළුවන්. මම දැන් එකක් එන්ටර් කරගත්තා. ඊට පස්සේ අනිත් එක හදලා එන්ටර් කරන්න පුළුවන්. මේක දෙකක් කරකවලා එන්ටර් කරන්න. එන්ටර් කරද්දි දැනටම තියෙන කහ පාට ලේයර් එකකට එන්ටර් කරලා ඊට පස්සේ ආපහු එක ගන්න. එතකොට කහ පාට එක හැදෙනවා. හරි. සුදු පාට හදලා ඉවරයි. කහ පාට හදලා ඉවරයි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ආයෙ තව බාර් එකක් හදාගෙන ඒ බාර් එකෙන් ඒ පැත්ත හදාගන්න. දැන් මට මෙතන පේනවා තැඹිලි පාට බාර් එකක් හදාගන්න පුළුවන්. තැඹිලි පාට බාර් එකක් හදාගත්තා. ඒක එතනින් ඉවරයි. ඊට පස්සේ මෙතනොත් පේනවා තැඹිලි පාට තව බාර් එකක් හදාගන්න පුළුවන් කියලා. මට මේ උඩ එක මෙහෙට කරකවලා මේක උඩට දැම්මොත් මෙතන හැදෙනවා තැඹිලි පාට බාර් එකක්. ඉතින් ඒ තැඹිලි පාට බාර් එකත් මම ඇත්තම තැඹිලි පාටට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ආයෙ මට තැඹිලි පාට බාර් එකක් හදාගන්න පුළුවන් මෙන්න මෙහෙම. මෙතන කෑල්ලයි තියෙනවා. ඊට පස්සේ මේ දෙකකට දාලා ඊට පස්සේ ආයෙ කෑල්ලක් තියෙනවා. කෑල්ලක් තිබ්බා මෙතන. ඒක මෙහෙම දාලා හරියන්නේ එකක් කරකවල දාන්න ඕනේ. ඊට පස්සේ මේකත් හරි. එතනත් බාර් එක හරි. ඔන්න පැති තුනක් හරියටම හරි. කිසි ප්‍රශ්නයක් නැහැ. පැති තුනක් හරි. ඊට පස්සේ ඊතුරු පැති තුනෙන් ළඟ එකක් හොයාගෙන කරගෙන ගියාට පස්සේ අන්තිම පැති දෙක විතරක් ඉතුරු කරන් හදන්න පුළුවන්. ඉතින් මම තෝරගන්නවා මේ පැත්ත. ඊට පස්සේ දැන් රතු කොළ පාට එකක් හදාගෙන ඉවරයි. ඊට පස්සේ ආයේ තව කොළ පාට තව බාර් එකක් හදාගන්න පුළුවන් නම් හොඳයි. එතකොට අපිට පුළුවන් මෙන්න මෙතනින් වගේ යමක් කරගන්න. අපිට පුළුවන් මෙතන ඉන්න නිදහසේ ඉන්න මේ කෑල්ල අරන් ගිහලා මෙතෙන්ට හයි කරලා
බාර් එකක් හදලා ආපහු ගෙන ගන්න. ඊට පස්සේ ආයෙ තව එක කෑල්ලයි මදි මේක හදන්න. මම මේ ඉන්කම්ප්ලීට් බාර් එක උඩට අරන් ගිහිල්ලා ඊට පස්සේ ඒක කම්ප්ලීට් කරවලා මෙන්න මෙහෙම. ඊට පස්සේ ඒක පොළ පාටට එන්ටර් කරනවා මේ විදිහට. හරි. එතකොට ඔන්න පැති 4ක් හැදලා ඉවරයි. දැන් අපිට ඉතුරුලා තියෙන ඉතුරු පැති 2 විතරක් හදාගන්න කොහොම හරි. දැන් මේකෙත් බාර් එකක් තියෙනවා මේකෙත් බාර් එකක් තියෙනවා. ටිකක් හොඳ වෙලාවක් හොඳ අවස්ථාවක්. ඊට පස්සේ ඉතින් අපිට කරන්න තියෙන්නේ බාර් එකක් නැති තැනකට බාර් එකක් හදන්න තමයි. එතකොට අපිට පුළුවන් මෙහෙම වගේ වැඩක් කරන්න. බලමු හරියයිද කියලා. නෑ ලොකුරට හරියන පාට පේන්නේ නෑ. අපිට පුළුවන් මෙහෙම වැඩක් කරන්න නේද? මෙහෙම ගත්තොත් මේක මෙහෙම හැදෙනවා. හැදලා ඒක ගත්තොත් එතනත් හැදෙනවා. හරි. ඊට පස්සේ ආයේ අපිට පුළුවන් මෙහෙම එකක් හදා ගන්නත් පුළුවන්. මෙහෙම හදාගෙන එක ගන්නත් පුළුවන්. හරි. දැන් අන්තිමට අර අපි කිව්වා වගේ අර සිද්ධිය වෙලා තියෙන්නේ මේකෙන් එකක් විතරක් අයින් කරගන්න ඕනේ අවස්ථාවක් ඇවිල්ලා තියෙන්නේ. එතකොට ඉතින් මේ අවස්ථාවේදී කරන්න තියෙන්නේ අපිට මෙතෙන්ට දාගන්න ඕන එක පල්ලෙහාට ගෙනල්ලා ඊට පස්සේ ඒක වෙන ලේයර් එකකට කරකවලා දැන් තියෙන ලේයර් එකත් පල්ලෙහාට ගෙනල්ලා ඊට පස්සේ ආපහු මේ ලේයර් එක ආපහු තිබ්බ තැනට කරකවලා මේක උඩට අරන් ගිහිල්ලා මේක ආපහු රිවර්ස් පැත්තට කරකවලා මේක ආයෙ උඩට යනවා. හරි. එතකොට ඒක තමයි ඒ ඇල්ගොරිතම් ඒ කියන්නේ ඒ මෙතඩ් එක. ඒකෙන් අපිට ඔක්කොම සෙන්ටර්ස් ටික හදාගෙන ඉවර කරන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මම කිව්වා එක පාටක් තෝරගෙන ඉතින් සුදු පාට කියලා. සුදු පාට පැත්තේ තියෙන හැම එජ් එකක්ම හදාගෙන ගියොත් අපිට වේසියෙන් වැඩේ ඉවරයක් කරගන්න පුළුවන්. නැත්නම් අර හැම පාටම එකක් තෝරගෙන ඉන්න ගියොත් ටිකක් අමාරුයි. ඊට වඩා ගොඩක් ලේසි සුදු පාටම තෝරගෙන හදාගෙන ගියා නම් දැන් මම මෙතන හදාගත්තා. තැඹිලි පාට 3ක් මෙහෙම සෙට් වෙන විදිහ. තැඹිලි පාට 3ක් එළියට දැම්මා. කැඩිච්ච එක ආපහු ගෙන්න ගත්තා. ඒක කැඩිච්ච එකක් ආයෙ කැඩුවට අවුලක් නැහැනේ. ඒ හින්දා ඒක ආපහු කඩලා දැම්මා. ඊට පස්සේ ආයෙ කොළ පාට එක පේනවා මට. එතකොට මං කිව්වා මේ පැත්තේ කොළ පාට නම් මේ පැත්තේ සුදු පාට තියෙන විදිහට හදාගන්න. එතකොට හැදෙනවා කියලා. ඊට පස්සේ ආයෙ තව එකක් තියෙනවා මෙන්න මෙතනත්. ඒකත් මම පේනවා මෙතන කොළ පාට නම් මෙතන සුදු පාට තියෙන විදිහට මෙයා මෙතෙන්ට එන්න කරගන්න ඕනේ. එතකොට වැඩේ හරි. මේ තියෙන. හරි දැන් මෙයක් තියෙනවා. තුන් දෙනා පොලිමට තියෙනවා. තුන් දෙනාව කොහොම හරි එකතු කරා. මෙතනින් වෙන කාත් එක්ක හරි රිප්ලේස් කරා. ඊට පස්සේ ආයෙ හැදුවා රීප්‍රොඩියුස් කරා මේ සෙන්ටර්ස් ටික. ඒක තමයි වැඩේ වෙන්නේ. ඊට පස්සේ ආයෙ තව පාටක් යන රතු පාට, සුදු පාට, රතු පාට එක මෙතන දෙකක් මෙතන තියෙනවා. ඒක තියෙන විදිහ නම් අවුල්. Parity එකකට එන්න වගේ තියෙන්නේ. මම මේක එකක් හදාගෙන අයින් කරලා ඊට පස්සේ ආයෙ ඊළඟ එකත් මම ඇඩ් කරගන්නවා හැමම. මෙතන රතු නම් මෙතන සුදුනේ තියෙන්න ඕනේ. හරි. ඊට පස්සේ ඒක මෙහෙම ඇඩ් කරා. මේ පැත්තට දැම්මා. එකෙන් එකක් ගෙන්න ගත්තා. කම්ප්ලීට් කරා. හරි. එතකොට ඔන්න දැන් සුදු පාට කෑලි 3ක් හැදලා ඉවරයි. තව එක සුදු පාට කෑල්ලක් හදන්න දෙනවා. සුදුයි නිලුයි එක. ඉතින් සුදුයි නිලුයි එකත් එහෙමම යමු. මෙහෙම තියෙනවා. ඔන්න සුදු පාට නිල් පාට එක කෑල්ලක් තියෙනවා. තව සුදු පාට නිල් පාට කෑල්ලක් තියෙනවා. මෙතන සුදු පාට නිල් පාට කෑල්ලක් තියෙනවා. ඒක ලක් එකට හැදිලා තිබ්බේ. ඊට පස්සේ මේක ආයෙත් හැදුවා. ආපහු තිබ්බ විදිහට හදාගත්තා. දැන් සුදු පාට කෑල්ල ටික ඉවරයි. ඊළඟට ඔයාලට පුළුවන් ආයෙ කැමති පාටක් තෝරගන්න. ඊට පස්සේ ඔයාලට ඕනම් පුළුවන් කහ පාට වගේ තෝරගන්න. දැන් මම කහ පාට තෝරගන්නවා. කහ පාට තෝරගන්න කහයි නිලුයි එක හදනවා. කහයි නිලුයි එක හදන්න කෑල්ලක් මෙතන තියෙනවා. මෙතන කහ නම් මෙතන නිල්. ඊට පස්සේ මෙතනත් තව කෑල්ලක් තියෙනවා. මෙතන කහ නම් මෙතන නිල් වෙන්න ඕනේ. එතකොට හරි. මෙහෙම එකතු කරගත්ත හැකි. ඊට පස්සේ ඒක අරන් ගියා. ඊට පස්සේ මේක සෝල් කරා. ඒකත් හරි. ඔන්න දැන් කහත් එකක් හරි. ඊට පස්සේ ආයෙ තැඹිලි පාට කහ පාට එක බලමු. තැඹිලි පාට කහ පාට එක කොයි පැත්තේ තියෙන්නේ? තව එකක් තියෙන්න ඕනේ කොහේ හරි. මෙතන එකක් තියෙනවා. ඒක තැඹිලි පාට කහ පාට. තැඹිලි පාට කහ පාට. හරි. මෙතන තැඹිලි පාට නම් මෙතන කහ පාට එන්න ඕනේ. හරි. කහ පාට දැම්මා. හරි. මේක උඩට මේක පල්ලෙහාට මේක දැම්මා. වෙන එකක් එතන ගත්තා. ආයෙ හැදුවා. හරි. ඊට පස්සේ ඔන්න තැඹිලි කහ පාට ඉවරයි. තැඹිලි කහ කොළ පාට බලමු. කහ කොළ. හරි. මෙතන කහ පාට නම් මෙතෙන්ට කොළ පාට එන්න ඕනේ. ඊට පස්සේ මෙතෙන්ට කොළ පාට දැන් හරි. ඒක හරි. ඊට පස්සේ ඒක දැම්මා. වෙන කෙනෙක්ට රිප්ලේස් කරා. අපව ගත්තා. සෙන්ටර්ස් එක හැදුවා.
හරි කහ පාට රතු පාට තව තියෙනවා. ඊට පස්සේ අපිට ඕනනම් ෆ්ලිපින් ඇල්ගොරිතම් එක පාවිච්චි කරන්න පුළුවන්. මෙයාගේ පොඩි වැඩ වලට ෆ්ලිපින් ඇල්ගොරිතම් එක පාවිච්චි කරලා වැඩක් නැහැ. මොකද මේ එතකොට අපේ මූස් ටික අපරාදේ එච්චර මූස් ගොඩක් ඕන වෙන්නේ නැහැ ෆ්ලිප් කරන්න. දැන් මෙතෙන්ට ඕනේ කහ පාට එකක් මෙතන රතු පාට මෙතන කහ පාට. එහෙම සාමාන්‍ය නෝමල් විදිහකට ෆ්ලිප් කරගත්තා. ඒ අතරේ මගේ අනික් කහ පාට රතු පාට එක මිස් වුණා මම එතනට. කොයි එක? නෑ ඒක තියෙනවා. හරි. හරි ඒකත් හරියට හදාගත්තා. දැන් රිප්ලේස් කරන්න එච් අඩු වෙන තත්ත්වයක් ඇවිල්ලා තියෙන්නේ. එනිමේ මෙතන එච් එකක් තියෙනවා තාමත් අපිට රිප්ලේස් කරගන්න පුළුවන්. අපි කරගෙන යමු. හරි. ඊට පස්සේ මෙතන වාසනාවට අපි තැඹිලි පාට නිල් පාට දෙකක් එක ළඟ වැටලා තියෙනවා. අනික් එකක් දාලා වැඩි ඉවර කරගත්තොත් අපිට ලේසි. එහෙනම් අපි අනික් තැඹිලි නිල් පාට එක හොයාගන්නවා. මෙතන තැඹිලි නිල් පාට එක මෙතන තැඹිලි නම් මෙතන නිල්. හරි. ඊට පස්සේ මෙතන මේක මෙතෙන්ට උඩට දැම්මා. මේක කරකුවා රිප්ලේස් කරන්න එකක් හොයාගත්තා. රිප්ලේස් කරා අපහු ගත්තා. හරි. එතකොට එතන අපිට එජ් ඉක්මනට හදන්න පුළුවන් වුණා. දැන් මෙතන කොළ රතු පාට එකක් තියෙනවා. කොළ රතු එකත් ඉක්මනට හදාගෙන ඉවර කරොත් අපිට ලේසි. මෙතන රතු නම් මෙතන කොළ වැටෙන්න ඕනේ. හරි. ඊට පස්සේ රිප්ලේස් කරන්න එජ් දැන් එනවා අඩුයි. රිප්ලේස් කරන්න එජ් තියෙන එකයි. ඒ එජ් එක මම උඩට ගෙන්න ගන්නවා ලේසියට. මේ හරියට. ඊට පස්සේ මම මේක හැදුවා. මේක රිප්ලේස් කරා ආපහු තිබ්බ තැනට ගත්තා. දැන් රිප්ලේස් කරන්න තියෙන එජ් දෙකයි. මෙතන මේවා දෙකයි තියෙන්නේ. මේ දෙක විතරමයි තියෙන්නේ හදන්නත්. ඒ දෙකෙත් පොඩි අමුතු සිද්ධියක් වෙලා තියෙන්නේ. දැන් මේ වගේ එකක් හදන්න පොඩි ක්‍රමයක් නියම් මට හිතෙනවා මෙන්න මෙහෙම වැඩක් කරොත් හොඳයි කියලා. දැන් මේ කෑල්ල මෙතෙන්ට අරන් ගිහලා මේ කෑල්ල මෙතෙන්ට අරන් ගිහිල්ලා මේ එජ් එක ෆ්ලිප් කරොත් ඒ කියන්නේ දැන් අතට දැන් මේක මේ චූටි කෑල්ල විතරනේ ෆ්ලිප් වෙලා තියෙන්නේ. ඉතින් ඒ අපි චූටි කෑල්ල විතරක් අයිසොලේට් කරලා ඒ එජ් එක ෆ්ලිප් කරොත් මේක හරියයි. සහ එතකොට මේ එජ් එක ෆ්ලිප් වෙන නිසා මේක ෆ්ලිප් වෙන්නේ නැති නිසා මේකත් හරියයි. හරි. අන්න බලන්න. දැන් මම මේ එජ් එක ෆ්ලිප් කරන විතරයි කරන්න ඕනේ ඇල්ගොරිතම් එක R U R dash ඊට පස්සේ F R dash F dash R. හරි. ඔන්න එතකොට මේක ෆ්ලිප් වුණා. බලන් හිටියනම් තේරෙනවා ෆ්ලිප් වුණා. ඊට පස්සේ මේක නදයක දැම්මට පස්සේ අර කයි මේකයි දෙකම හැදෙනවා. ඒ කියන්නේ පැරිටිස් දෙකක් තියෙන්න දෙයක් නැහැ. පැරිටිස් තියෙන එකයි. ඒ පැරිටි වගේ පේනවා දෙකක් තිබ්බොත් අපිට අර විදිහට සෝල්ව් කරගන්න පුළුවන්. ඒ නිසා මේ එහෙම තමයි වැඩ යන්නේ. හරි. ඊට පස්සේ ඊළඟට දැන් අපිට හදාගෙන යන්න තියෙන්නේ. මෙතන පැරිටි එකක් ආවේ නැහැ අපිට ඇත්තට. මම මුලින්ම පැරිටි එකේ ටියුටෝරියල් එක කරපු නිසා මේ පැරිටි එක ආයෙ බරක් මේ හදලා පෙන්නන්න නැතුව ඉන්නම් අපරාධ බරුවට එහෙම ඕනේ නැහැ නේ. ඊට පස්සේ අපිට 3x3 එකක් විදිහට හදාගෙන යන්නයි තියෙන්නේ. ඉතින් 3x3 වීඩියෝස් 3x3 මේ වීඩියෝ එක ඔයාලා බලන්න නැත්නම් බලන්න. මම තව ඩීටේල් වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මොකද මට හිතෙනවා මම දැන් කරපු වීඩියෝ වලට වඩා හොඳ වීඩියෝ එකක් කරගන්න මට දැන් දැනුම තියෙනවා කියලා. ඉතින් මම ඊට වඩා හොඳ 3x3 වීඩියෝ එකක් කරන්න හිතාගෙන ඉන්නවා කොහොමත්. ඉතින් channel එකට කොහොමද subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මම දන්නවා ගොඩක් කට්ටිය channel එක subscribe කරන්නේ නැතුව tutorials බලලා යනවා කියලා. ඉතින් එහෙම කරන්න එපා. පුළුවන් නම් channel එක subscribe කරන්න. subscribe කරලා ඔයාලට ඉස්සරහට ඕනේ වීඩියෝ එකක් comment එකකම දාලා set එකට එකතු වෙන්න Rubik's cube හදන. ඉතින් මම තවත් cube එකක් කියන්නේ 6 cube එකක් හරි තව මොකක් හරි cube එකක් ගත්තොත් අනිවාර්යෙන් ඒක ගැන වීඩියෝ එකක් දාන්න. මම තාම වීඩියෝ දාපු නැති මං ගාව තියෙන cube වර්ග තියෙනවා. කියන්නේ අමුතු විදිහේ cube තියෙනවා. ඉතින් ඒ වගේ වීඩියෝ ඉස්සරහට දාන්න. සහ මම දැන් හැම cube එකක්ම වේගෙන් හදන හැටි හොයාගෙන යන්නේ. දැන් 3x3 එක මට තප්පර 30කින් විතර හදන්න පුළුවන්. ඉතින් තප්පර 30කින් හදන්න පුළුවන් විදිහ ගැන මම ටියුටෝරියල් එකක් තාම දාලා නැහැ. ඉතින් ඒවත් දාන්න බලාපොරොත්තු වෙන්න. ඉතින් ඒව තමයි වැඩේ. මෙන්න මෙහෙමයි 5x5 එකේ example solve එක ගියේ. ඉතින් එහෙනම් ඔයාලක්කොටම thank you මේක බලන්න ආවට. මම හිතනවා ඔයාලා ටියුටෝරියල් එකෙන් සහ example solve එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා කියලා. එහෙනම් මං ගිහින් ඉන්න. bye.